මේ ළමයි තාම ටික දවසකින් අම්මලා වෙනවා. මේ වයස 13 14 මීතියා මේ කසාද බැඳලා බන්දලා. වැලිකන්ද. ගම්මානේ වයස අවුරුදු 15කට වැඩි අවිවාහක ගෑනු ළමයි නොමැති බව. මුළු ගමේ එක්කෙනෙක්වත් නැහැ. හැම 15කටම වෙන්න ඉස්සෙල්ලා කසාද බැඳලා. මේකට හේතුව වෙලා තියෙන්නේ මේ ඉඩම් ලබා දෙන්නේ කසාද බැඳපු අයට විතරයි. ඒකේ ඉඳ තමයි මේ තත්ත්වය ඇති වෙලා තියෙන්නේ. ඉතින් මං හිතනවා මේක මහා මේ ගැන සොයලා බලලා මේකට පිළියමක් කරන්න මේ මේ මහා මේ මොන මේ ළමයින්ට පුළුවන් ද මේ දරුවෙක් හදාගන්න. මේ විවාහ ලියාපදිංචි කරවනවා රුපියල් 1000ක් දීලා. මොකද රෙජිස්ට්‍රාර් මම මේ කියන්නේ. රෙජිස්ට්‍රාර්ට මේ මීට වඩා වගකීමක් තියෙනවනේ මේ ළමයා දැක්කම කියන්න බැරිද රෙජිස්ට්‍රාර්ට? ඉතින් මෙයාලා රෙජිස්ට්‍රාර්ලයි අම්මලාද තනතුරු ඉවත් කරන්න වහාම. මේ ගැන පරීක්ෂණයක් කරලා ඔක්කොම අස් කරලා දාන්න. දෙන්නෙක් අයින් කරලා අයින් කරා. අස් කරලා දාලා විතර නේ ඒකට උසාවි දාලා දඬුවම් කරන්න. මේක මහා අපරාධයක්. ඒගොල්ලන් ලිංගික කටයුතු වල නිරත වෙන ඒවා, ඒගොල්ලන් නිදහස් බීච් යන. ඉතින් බීච් ගියාම මොකද වෙන්නේ? අපි කියන්න කැමති මේක ගෙනල්ලා තිබෙන්නේ අපි නූතන නවීන සමාජයකට යන්න යන්නේ අපිට වඩා අර කලිල් ජිබ්‍රාන් කිව්වා වගේ දරුවෝ අපිට අයිති නෑ. ඒ නිසා ඒගොල්ලන්ට මීට වඩා නිදහස් ලෝකයක් අවශ්‍යයි. ඒගොල්ලන් ඊට පස්සේ ඒගොල්ලන් අවුරුදු 16න් ලිංගික කටයුතු වල නිරත වෙන ඒවා, ඒගොල්ලන් නිදහස් බීච් යන. ඉතින් බීච් ගියාම මොකද වෙන්නේ? ඒගොල්ලෝ සෙල්ලම් කරාම මොකද වෙන්නේ? මම නම්.